ගී බැඳනා කාලයක අසිරියයි මේ එරබදු මලක 12 මසකට එක් සැරයකට පසුව පැමිණේ මේ කොවුල් වසන්තය. පරිසර වර්ණනාවන් කුමට බලන් සබද දසත පැතිර විහිදෙන අලංකාරය සමරන්නද බලන් බලන් මිනිස් හදවත් සිංහලේ අවුරුද්ද ආවඩා කියා පිළිගන්නා අපූරුව. අලුත් ඇඳුම්, රසවත් කැවිලි පෙවිලි, මුදල් හදල් ගනුදෙනු මිනිසා එක්ක සමීප වන අයුරක අරුම දැකගන්නට හැකි වේද මේ කෝකිල වසන්තයේ විහිදෙන බක් මාසයේ හැර. චාරිත්‍ර වාරිත්‍ර නිසි ලෙසම ඉටු කොට ආගමේ පිහිටත් ආරක්ෂාවත් ලබාගෙන කෑම බීම් තනිවම නෑගම් යන සැටි දැකගන්නට හැකිද මේ එරබුදු වසන්ත සමයේ හැර. හිරු දෙවිඳුන් මීන රාශියේ සිට මේෂ රාශියට වඩිනා කාලයේ අරුමය මිනිසුන්ගේ සැමරීමකට ලක්වන අයුරුද අරුමය. ඉතින් සබඳ මේ ලබන්නා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔබට කිරියෙන් පැණියෙන් ඉතිරෙන සෞභාග්‍යමත් වාසනාවන්ත නිදුක් නිරෝගී සුබම සුබ අලුත් අවුරුද්දක්ම වේවා. මේ අවුරුදු පැතුම ඔබ වෙත ගෙන එන්නේ MNC Live Studio අධ්‍යක්ෂක මණ්ඩලය ඇතුළු කාර්ය මණ්ඩලයෙන්. සිනා උදාවේ වසර නිමාවේ. කෝල් මලේ අප හා දුර සරරි දැල්ලේ. ගලා දැසේ ගයා ගීතේ. අවුරුදු සිරි දෙහද අරා තනා කෙදෙල්ලේ. සුබ සිහිනේ ආවි නව අවුරුදු ඈදී. රුසිරු සලඹ මහද නද දෙනා.